හායි. ඔයගොල්ලන් ගිහිල්ලා තියෙනවද The Black restaurant එකට? මම මේක ගොඩක් TikTok එකේ Facebook එකේ දැක්කා, ගොඩක් අය හොඳ රිවිව්ස් දාලා තියෙනවා. ඒ හින්දා මටත් උවමනාව තිබ්බ මෙතන try out කරලා බලන්න මේ place එක. ඒ හින්දා මම ගියා quick lunch එකකට. මෙතන ඇත්තටම මාරම ලස්සන සරවුන්ඩින් එකක් තියෙන්නේ. මේ ඉන්ටීරියර් ඩිසයින් එකයි හැමදේම මාරම ලස්සනයි. ඒ කියන්නේ හරිම කෝසි වයිබ් එකක් තියෙන්නේ. මම ආසයි ඒකට. මේ ප්ලේස් එක රේට් කරනවා නම් සර්විස් එක 10 out of 10, ambience 10 out of 10, food 9 out of 10. මං කෑම ගත්ත ඒවා ඔක්කොම මේ පික්චර්ස් ගණන් එක ඔක්කොම දාලා තියෙනවා. ඔයගොල්ලෝ තාම ගිහිල්ලා නැත්තම් ගිහින් බලන්න අනිවාර්යයෙන්. මං දුන්නේ මගේ ඔනෙස්ට් ඔපිනියන් එක. මෙතන ලයිව් මියුසිකුත් තියෙනවා. එහෙනම් මේ සින්දුව අහන්න. බයි.